What's up guys? අද මම ඔයගලන්ට courses වගේ ගෙනලා තින්නේ online courses වගේ. මේක focus කරේ online free courses විදියට. මම මෙතන free කියලා mention කරන්නේ නැතු මම online courses කියලා කියන්නේ මොකද මෙතන paid courses කියලාත් මම කතා කරනවා. ගිහලා බලමු sites වල අපි මොනවද මේ කරන්න තින්නේ. පොඩ්ඩක් check කරලා බලමු. කරන් දින පොඩිද ඒ වගේ Chrome browser එක හරිය නැත්නම් මොකක් හරි browser එකක් open කරගෙන වගේ code කරගෙන first of all you should search as courseera.org. මම මේ කියන හැම වෙබ්සයිට් එකකම ලින්ක් එක ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් බාර් එකේ පිළිවෙලට දාලා තියෙනවා. හිතුනොත් මං ඒවට හැබැයි ඉමෝජි එකකුත් දානවා. ඔයගොල්ලන්ට පුළුවන් දෙයක් කරන්න. channel එක report කරන්න. මට site එක log වුණාට පස්සේ මේ විදිහට තමයි interface එක පෙන්වන්නේ. Coursera-වට පේනවා. මුලින්ම ගත්තොත් මෙතන උඩ තියෙන home එකේ තියෙනවා my learning online degrees find your new career කියලා. හරි මේක ඔයාට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මේකට රෙජිස්ටර් වුණාට පස්සේ ඒ කියන්නේ මෙන්න මෙතන දැන් මෙතන පෙන්නන course profile my purchases settings updates ඒව ටික පෙන්නනවා. ඉතින් මෙතනින් log out වුණාට පස්සේ බලමු කොහොමද ඉන්ටර්ෆේස් එක පෙන්වන්නේ කියලා. ආයෙ ඉන්ටර්ෆේස් එක පෙන්වන්නවා කලින් රෙජිස්ටර් වෙලා හිටපු කෙනෙක් නම් මෙතන login button එකෙන් login වෙන්න පුළුවන්. නැත්නම් join for free දීලා අලුත් account එකක් හදාගෙන මේකට join වෙන්න පුළුවන්. දැන් මම කලින් account එක හදලා තියෙන එකකින්ද මෙතන login දීපු ගමන් මට සයිට් එක ලෝඩ් බලන්න ඔයගොල්ලන්ගේ වගේ නෙමෙයි මගේ ඉන්ටර්නෙට් එක පට්ට ස්පීඩ්. ඒකින්ද ක්ලික් කරපෂන් එකෙන් මේ සයිට් එක ලෝඩ් වුණා. ඉන්ටර්නෙට් ගොඩක් ස්පීඩ් ඉන්න මට මේක දරා ගන්න බැරි හින්දා මම ඒ කැලේ පොඩ්ඩක් කට් කරලා මෙතන දැන් කන්ටිනියු කරන් යන්න. මෙතන දැන් Coursera වල මේ ඉන්ටර්ෆේස් එකේ ඉඳන් මෙහෙම ස්ක්‍රෝල් කරලා බැලුවොත් ඔයාලට තියෙනවා courses පර ගානක් මෙතනින් හොයාගන්න. හරි මෙතන තියෙනවා paid courses උත් තියෙනවා. ඒව නැත්තම් free courses උත් තියෙනවා. මෙතන earn your degree කියලා තියෙනවා. මෙතන degree programs තියෙනවා. ඔයගොල්ලන්ට ඕන degree එකක් වුණත් මේ සයිට් එකේ නම් on site කරන්න පුළුවන්. learn කරන්න පුළුවන්. ලංකාවේ ඉඳන් පිටරට යුනිවර්සිටි එකක degree එකක් ගෙදර ඉඳන් කරන්නත් පුළුවන්. මේ degree program එකක් ඔයා කරනකොට මේකක්වත් free කරන්න හම්බෙන්නේ නැහැ. මේවට monthly පොඩි payment එකක් කරන්න වෙනවා. $8 සාමාන්‍යයෙන් 60 70 විතර payment එකක් කරන්න වෙයි. අරද මං ඒක ගැන දැන් කතා කරන්නේ නැහැ. මං කතා කරන්නේ පිට කරන්න පුළුවන් courses ගැන. දැන් මෙතන මේ recently viewed courses මං ඕගොල්ලොන්ට මේ වීඩියෝ කරන්න කලින් experience කරලා බැලුවා. මේක මම මේ cyber security for everyone කියන එක මම follow කරලා තියෙනවා මේ course එක. මේ content දෙකම free. ඔයාලට පේනවා මේ computer science program with purpose කියන එකයි cyber security for everyone කියන දෙකම free කියලා මෙතන can දෙකක් තියෙනවා. මම හිතන්නේ මේ graphic designing එකත් free අපි පොඩ්ඩක් ඒවා load කරලා බලමු. දැන් අපි මෙතන graphic designing course එකත් free තියෙන්නේ අපිට. මේ free course එක ඔයාලට පේනවා මෙතන enroll for free කියලා මෙතන button එක තියෙන. ඒක click කරාට පස්සේ ඔයාලට මේකට enroll වෙන්න පුළුවන්. ඔයාගේ දවසේ ඒ කියන්නේ ඔයාට මේකට enroll වෙන දවස මෙතන පෙන්නනවා. February දැන් මම මේ වීඩියෝ කරන්නේ February 16 ඉඳන් මෙතන February 16 පෙන්නනවා. so පටන් ගන්න දවස February 20 නම් පටන් ගන්නෙ. මේක 20th වෙන පුළා. මම මේකට mainly free කියලා ඔයගොල්ලන්ට introduce නොකරේ මේ platforms අවුරුද්දෙන් අවුරුද්ද මාසෙන් මාසෙට updates වෙනවා. සමහර විට මේගොල්ලන්ගේ purpose අනුව මේගොල්ලෝ මේ free දෙන courses purchase කරන level එකට ගේන්න පුළුවන්. ඒකයි මම මුලින්ම ඔයගොල්ලන්ට free courses නොකිය මේක course live courses online courses විදිහට introduce කරේ. දැනට මේවා free තියෙනවා. ඉතින් අපි දන්න ඉස්සරහට මේගොල්ලෝ මේවා update කරද්දි සමහර විට purchasing levels ඉස්සරහට එයි. ඉතින් ඒකයි මම එහෙම කිව්වේ. මෙතන cyber security for everyone තියෙනවා. computer science program with ඒ වගේ courses බර ගානක් තියෙනවා. ඔයගොල්ලන්ට free මෙතනින් කරගන්න පුළුවන්. දන්නවා ඇති මෙතන දැන් මෙතන තිබෙන course එක හරියද? මේ cyber security course එක. cyber security course එකට ගියොත් ඔයගොල්ලන්ට මෙතන full free මේකට enroll වෙන්න පුළුවන්. enroll වෙලා මේක කරගෙන යන්න පුළුවන්. but මේක ඇවිල්ලා free කරනවා නම් ඔයගොල්ලන්ට certificate එකක් නැහැ. without certificate තමයි මේ course contents දුවන්නේ. අර free කරනවා. ඔයගොල්ලෝ මේකට certificate එකක් apply කරනවා නම් මේක purchase කරන්න ඕනේ. ඔයගොල්ලන්ට මෙතන පේනවා මේ euro 44ක් දීලා මේ course එක purchase කරන්න ඕනේ. certificate එකක් ගන්න ඕන. හැබැයි මේක certificate එක නම් valid ගොඩක් තැන් වල. ඒකෙන්ද certificate එක euro 44ක් දීලා certificate එකක් purchase කරන ගමන් මේ course එක කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඔක තමයි Coursera එකේ කතාව. දැන් අපි යම් Udemy එකට. Udemy එකේ අපි කතා කරොත් මේක අරක වගේම platform එකක්. free courses තියෙන platform එකක්. හැබැයි මේකේ ගොඩක්ම අපිට පේන්නේ මේ interface එක මේ register වෙලා දැන් මේකේ තරගේ වගේම register වුණාට පස්සේ මේකේ first interface එකේ පෙන්නන්නේ ගොඩක්ම paid courses තමයි ගොඩක්ම පෙන්නන්නේ. මේකේ filters තියෙනවා. අපිට filter කරලා ගන්න පුළුවන් මොනවාද මේකේ තියෙන courses කියලා. දැන් මම මෙතන cyber security free courses කියලා search කරා. search කරාට මෙතන free courses මුලින්ම ආවනේ මම මේ filter කරලා තින්නේ. ඔයගොල්ලන්ට පේනවා මේ search bar එකේ search කරලා තිනවා. search result එක මෙතනින් පෙන්නන cyber security for free
cyber security free courses කියලා. but මෙතන free courses පෙන්නනවා. හැබැයි මට මුලින්ම මේක පෙන්නුවේ නෑ. මම මේක ෆිල්ටර් කරා. මෙතන filters ඕගොල්ලෝ තියෙන බලගන්න පුළුවන් මේ filter කියලා. ඒ filters වලින් scroll කරලා යද්දි ඔයාලට තියෙනවා මෙතන මේ ratings බලන්නත් පුළුවන්. හොඳම rate එකේ තියෙන course එක තෝරගන්නත් පුළුවන්. ඊට පස්සේ language එක ඔයාලට කැමති language එක මෙතනින් select කරන්න පුළුවන්. but මම බැලුවා මෙතන සිංහල නම් නැහැ. සිංහලෙන් IT ඉගෙන ගන්නත් එපා. English තමයි මම recommend කරන්නේ. English වලින් කරන්න. අනිත් languages ඔයාලට පුළුවන් නම් ඉතින් කමක් නෑ කරන්න. ඉතින් ඔය දැන් ඉටලිය වගේ යනවා නම් ඕගොල්ලන්ට ඉංග්‍රීසි වැඩක් නෑනේ. ඒ වගේ ඒ රටවල් වල කතා කරන ඒගොල්ලන්ගේ languages වලින් ඉතින් සිංහල නෑ මෙතන. සිංහලෙන් තිබ්බත් කරන්නත් එපා. මේ මෙතන ඕගොල්ලන්ට එතන ඉංග්‍රීසි select කරලා එහෙම filter කරගෙන යන්න පුළුවන්. මෙතන video duration එක ඉතින් filter කරන්න පුළුවන්. ඊට පස්සේ feature එක, topic එක, level එක, subtitles ඉතින් filter කරන්න පුළුවන්. අන්තිමටම තියෙනවා මෙතන price level එක. price level එකේ filter එකේ තියෙන paid එකයි free එකයි. එතන පේනවා paid courses මේගොල්ලන්ගේ 10,000 විතර තියෙනවා. free courses තියෙන්නේ 3,000 වගේ. ඉතින් free courses කියන එකට ටික් එකක් දැම්මම පස්සේ මෙතන ඔයා search කරපු result එකට අනුව free courses ටික ඔක්කොම මෙතනින් පෙන්වනවා. මේ results 3,107ක් තියෙනවා කියලා මෙතන තියෙනවා. ඉතින් මේ free courses contents ඔක්කොම මෙතන පෙන්වනවා. එහෙම තමයි මේ Udemy මේක Udemy කියලා කියනවා සමහර කට්ටිය. Udemy platform එකේ වැඩ වෙන්නේ මේ විදිහට තමයි. අපි next අපි switch කරමු. තව site එකක් තියෙනවා. Allison කියලා site එකක්. මේකත් free contents තියෙන site එකක්. මේක නම් full free. මේක paid courses නැහැ. මොකද මේගොල්ලෝ මේ site එක develop කරලා full free දීලා තියෙන්නේ. ඊට පස්සේ අපි switch කරමු තව එකක් Khan Academy කියලා. Khan Academy කියලා site එකක් තියෙනවා. ඒ site එකෙත් තියෙනවා ඒ වගේම free contents. ඒකෙත් මේ විදිහට scroll කරලා ඕගොල්ලන්ට වැඩි විස්තර හොයාගන්න පුළුවන්. ඉස්ලා බලමු පොඩ්ඩක් YouTube එකට. මම recommend කරනවා ගොඩක් හොඳ course contents තියෙනවා YouTube platform එකේ. ඕගොල්ලන්ට learn කරන්න IT විශේෂයෙන් especially IT කරන කට්ටියට ගොඩක්ම තියෙනවා. දැන් අපි මෙතන ගහුවොත් නිකමට search කරොත් Python programming courses කියලා ඕගොල්ලන්ට ඕන තරම් මෙතන search result තියෙනවා. බන්ඩල් පිටින් තියෙනවා. මේ පේනවනේ මෙයාගේ මේ වීඩියෝ එකක් තියෙනවා විනාඩි පැය 6ක් chapters 50කට කඩලා කරලා තියෙන්නේ. ඒ විතරක් නෙමේ playlist ගණන් තියෙන course content ඔයාලට මේ YouTube කියන platform එකේ බලා ගන්න පුළුවන් high quality වලින්. මේ පේනවනේ මේ second result එකේ තියෙන Python full course 12 hours එකේ chapters 100ක් තියෙනවා. chapters 100 වලට කඩලා තමයි මේක කරලා තියෙන්නේ. මේ වගේ එකක් ඔයාලට කරන්න පුළුවන්. මේගොල්ලෝ mainly මම නම් දැකලා තියෙන courses ගොඩක්ම යන්නේ English වලින්. දැන් මේ වගේ ඔයාලට search කරලා ඔයාලට set වෙන course එකක් ඔයාලට select කරගෙන කරන්න පුළුවන්. මේ පේන complete Python master class learning Python from scratch beginner to advanced කියලා මෙතන playlist එකක් තියෙනවා. playlist එකේ videos 200ක් තියෙනවා. full course එකම තියෙනවා. ඔයාලට cover කරගන්න පුළුවන්. ඒක කියන්නේ මම ගොඩක්ම recommend කරන platform එකක් තමයි YouTube කියන්නේ. තව මම ඕගොල්ලන්ට recommend කරන YouTube එකේ channel එකක් තියෙනවා. ඒ channel එකට ගිහිල්ලා බලන්න. හැබැයි ඒක Edure එක කියලා channel එකක්. ඒක Indian channel එකක්. ID ඉගෙන ගන්න කට්ටියට කුපිරියා Edure එක. මේක මාත් ලර්න් කරලා තියෙනවා. හැබැයි අපි සාමාන්‍යයෙන් ඔය British USA වගේ accent එකකට පුරුදු ඉන්නනම් මේක චුට්ටක් අමාරුයි. මොකද Indian accent එක චුට්ටක් විතර වෙනස් English කතා කරාට. මේකෙත් මේගොල්ලෝ streams ඉනම් කරනවා. පැය ගණන් courses බර ගානක course contents තියෙනවා. මේක learning platform එකක් ඉන්දියාවල. මේකත් කුපිරියා follow කරනවා නම් මේකත් හොඳ channel එකක්. ඉතින් ওই විදිහට තමයි අද වීඩියෝ එක කතා කරේ. මම courses ගැන කියන්නේ දැන් ඕගොල්ලෝ ගොඩක් කට්ටිය මේ 2024 පෙබරවාරි 16 කියන්නේ ගොඩක් කට්ටිය A levels ඉවර කළා ඔහේ කාලේ ගත කරන වෙලාව මම කියන්නේ මේ වගේ platform එකකට join වෙලා මොනවා හරි දෙයක් learn කරන්න. සමහර කට්ටිය A level චුට්ටක් අවුල්ගේ කට්ටිය second shy කරන්න හිතන් ඉන්න කට්ටිය second shy කරනවා. ඒගොල්ලෝ ඉතින් මේව ගැන වැඩි අවධානයක් දෙන්න බෑ. ඒකත් එක්ක balance එක කරන්න පුළුවන් නම් කරන්න. මම කියන්නේ ඒ result focus කරන්න. එහෙම කරන්නේ නැති කට්ටිය දෙට්ටලා නිකන් නම් ඉන්නේ. මේ වගේ course එකක් follow කරන්න අනාගතයට invest කරන්න. so උත්තරයි මගේ වීඩියෝ එක. ඔයගොල්ලෝ මාව subscribe කරන්න අනිවාර්යෙන්. මේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක upload කරනකොට subscribers 88යි ඉන්නේ. මදිනේ මල්ලි monetize කරන්නවත් මදිනේ. ඔයගොල්ලෝ මාව subscribe කරන්න. නැත්නම් මම sorry ඔයගොල්ලෝගේ phone එක පාවිච්චි කරන්න බැරි විදිහටම විනාශ කරලා දානවා. hack කරලා. ඒකින්ද please subscribe to my channel. so see you later. bye.